විද්‍යාව අසාමාන්‍ය විදියට අපි තුළින් උපදවන්න ඕනේ. ඒ විද්‍යාව අවිද්‍යාව දුරු කරයි. අවිද්‍යාව දුරු වෙන්න. ඒ අවබෝධයෙන් පඨවි නිදාසලා, ආපේ නිදාසලා, වායුවේ නිදාසලා, තේජෝ නිදාසලා, ආකාශේ නිදාසලා, මුළු විශ්වයම නිදාසලා. විශ්වයෙන් එළියට යනවා යා. පිරීලා නිවිලා යනවා කියන එක. හැබැයි මම විද්‍යාව කොච්චර අඩුවෙන් දැනගන්නවද? එච්චර ප්‍රතිශතයට අවිද්‍යාවට මං අවු වෙනවා. අවිද්‍යාව තුළ මං අවු වෙලා ඉන්න තාක්කල් මට නිදහස් වෙන්න බෑ. මෙන්න මේක තමයි පුරුදු කරන්න තියෙන්නේ. ප්‍රඥාව මදේ කියන එකට වඩා තීන ප්‍රඥාව හරියට පාවිච්චි කරන්න දක්ෂකම තියෙනවා නම් අත්අවුරුදු රාතන් වහන්සේ මොනවද දන්නේ? ඒ තුන්වහන්සේ රාත් වෙන්න පුළුවන් කියාව තිබිලානේ. ඒක කොහොම රාත් වෙන්නේ? උන්වහන්සේලා තේරෙන එක හරියට ඇප්ලයි කරා. අපි ඇප්ලයි කරන්නේ නැති එකත් අපේ දුර්වලකම. මම දන්න දේ මම පාවිච්චි කරන්නේ. ඉවසන්න ඕන තැන ඉවසන්නේ. මේක රූපයක් විතරයි. රාගයක් නෙමෙයි, ද්වේෂයක් නෙමෙයි. අසෝලාගේ දුර්වලකමක් නෙමෙයි. මේක රූපයක්. කෝපයක් කෙනෙක්ගේ අතින් වැටෙනවා. ඊළම්පසත් එක්ක වැටෙනවා. කවුරු හරි කෙනෙක් ෆොටෝ එකක් ගන්න එක. ඊළම්පසේක වැටෙනවා ෆොටෝ එකක් තියෙනවා. දැන් ඔබ වහන්සේට පෙන්වුවාම ඔබ වහන්සේ මොනවද කියන්නේ? ෆොටෝ එකක් කියලා කියනවනේ. ඕ ඊළම්පසේක වැටෙනවා කියනවාද? ෆොටෝ එකක් නෑ අයියේ. ඊළම්පසේක වැටිලා නෑනේ. වැටුණ ෆොටෝ එකක් ඒක. දැන් ඈට පේන්නේ මෙයාගේ ෆොටෝ එකක් නේ. ඡායාවක් නේ පේන්නේ. ඇයි වැටුණා කියලා එකක් ඇල්ලුවේ? එහෙනම් අපිට මේ පේන දේවල් තුළ පේන්නේ මොනවද කියන එක අපි දන්නේ නැහැ. ඒ නිසා තමයි කෝපේ වට්ටුව බලන්න අපරාධ ගිලම්පතේක ඇලුවනේ බිම. ඇලිම් ගැටිම් වලට, මෝහයට, දෘෂ්ටි වලට අනුගත වෙනවා. පේන්නේ මොනවද කියන එක නිවැරදිව දැනගන්න ඕනේ. නිවැරදිව දැනගන්න ඕනේ කියන එකෙන් මම අදහස් කරේ ඔක්කොම දැනගන්න කියන එක නෙමෙයි. මට දැනන්නේ මට පේන්නේ මොනවද? පේන්නේ මේක කියන එක දැනගත්තත් ඇති. මේ වගේ එකක් තමයි මට පේන්නේ. ඒක දැනගත්තාම ඇති. අපේ දැනුම අපේ රාත් බෝධියට ප්‍රමාණවත්. සාරිපුත්ත මහ රහතන් වහන්සේට මහා ප්‍රඥාව ප්‍රමාණවත්. කීරිවනේ රේවතාම්දුරන්ට උන්වහන්සේගේ ප්‍රඥා ප්‍රමාණවත්. කාශ්‍යප මහ රහතන් වහන්සේට රහත් වෙන්න උන්වහන්සේගේ දැනුම ප්‍රමාණවත්. බුදුරජාණන් වහන්සේගේ සංසාර විමුක්තියට සම්මා සම්බුද්ධත්ව ඥානෙ ප්‍රමාණවත්. හැබැයි මට ඒ ඥානෙ අවශ්‍යයි කියන කිව්වට මට ඒක ප්‍රමාණවත් නෑ. ඒක වෙනයි. මට rahat වෙන්න මගේ ප්‍රඥා ප්‍රමාණවත්. එතකොට මගේ ඥානය මම පාවිච්චි කරන්නේ කොහොමද? මගේ ප්‍රඥාව මම මේ නාම රූපත් එක්ක ගනුදෙනු කරවන්නේ කොහොමද? මම මේ පෘථුවියේ තියෙන සියලුම ගනුදෙනු ඇන්ඩල් කරන්නේ කොහොමද? ඕක තමයි දැනගන්න ඕනේ. දැනගත්තාම ගාක් ලොකු දැනුමක් ඕනේ නැහැ. එයාගේ දැනුමෙන් යට නිදහස් වෙන්න පුළුවන්. මම ආයෝජනය කරන්න ඕනේ අසෝලාගේ ප්‍රඥාව නෙමෙයි, මගේ ප්‍රඥාව. මම නිදහස් වෙන්න ඕනේ මට පේන දේ තුලින්. අසෝලාට පේන දේ තුලින් නෑ. ඇයි එයාට පේන වෙන විදියකට. මම අදන්න ඕනේ මට දැනෙන අඩුව. අනිත් අයට පේන එක නෙමෙයි. මේක ෆස්ට් ස්ටෙප් එක. මට දැනෙන ටික ඔක්කොම හදලා ඉවරයි. රාහතුන් නෑ. එහෙනම් මට දැනෙන්නේ නැති, පේන්නේ නැති, තේරෙන්නේ නැති තව ටිකක් තියෙනවා කියන එකනේ. ඊට පස්සේ අනිත් අයට අවුකම් දෙනවා. මේක එකක් තියෙනවා. බොහොම පිං ඇදුවා ඒක. අර කිසිම නැහැ හරියට දඟලන බස. අනේ සාදු සාදු පොඩ්ඩක් කෙනෙක් ඒක හදනවා. එතකොට මිනිස්සු මට දෙන අවවාද අනුශාසන තරවට්ටු නිന്ദා අපාස විවේචන ඔක්කොම සාදුකාර දීලා වැඳලා පිළි අරගෙන හදනවා. ඇයි? මට තේරෙන, මට දැනෙන, මට ගෝචර ටික ඔක්කොම හදලා ඉවරයි. rahat වෙන්නේ නැහැ. එහෙනම් මට ගෝචර වෙන්නේ නැති ඒවා තියෙනවා. පේන්නේ නැති ඒවා, දැනෙන්නේ නැති ඒවා. අනිත් අය ගන්න. එතකොට කවුරුත් මට බයින්නේ නැහැ. නිന്ദා කරන්නේ, අපාස කරන්නේ, විවේචන කරන්නේ, දොස් කියන්නේ ඔක්කොම මට සංග්‍රහ කරනවා. මගේ අඩුපාඩු ටික පෙන්නලා දෙනවා. මතක් කරලා දෙනවා. කියලා දෙනවා. දැන් බනිනවා කියන සංකල්පයට මොකද්ද උනේ? එතකොට සම්මා සෝතේ වැඩි වෙන නිකන් වැඩිලා නේ.
මේ වගේ මේක ස්ටෙප් වඩනකොට ඒක තුල ආර්ය අෂ්ටාංගික මාර්ගයත් වැඩෙනවා. හැමදේම එකිනෙකට කනෙක්ට් වෙලා තියෙන නෙට්වර්ක් වෙලා තියෙන. මාළු දැලක හැම සිදුරක් එක්කම කනෙක්ටඩ් නේ. ඒ වගේ මොන ධර්මස්කන්ධය ගත්තත් ඒ හැම ධර්මස්කන්ධෙම අනිත් ධර්මස්කන්ධات එක්ක කනෙක්ට් වෙලා තියෙනවා. පළවෙනි බේසික් එක මේක මේ විදිහට පුරුදු කරන්න. තමන්ගේ ලිමිට් එක ඇප්ලයි කරන්න. ඒ ලිමිට් එකට අදාළව නිදහස් වෙන්න. ඊටු ටික පස්සේ කරමු. මගේ ළඟ තියෙන ටික ඉස්සෙල්ලාම කරලා ඉන්න එපා. අම්බෙච්චගේ කාලෙම. මදි පාඩු පස්සේ ගමු. බුෆේනේ. ඕනතරම් බෙදා ගන්න. හැබැයි බෙදලා මට ඒක ඉතුරු වුණොත් ඩස්බින් නෑ. ඇඳෙන් ගෑරුප්පෙන් ගන්න. අලන්න තැනකුත් නෑ. අතින් බැරි වෙලා කෑවොත් ඕදන්න වතුරත් නෑ. ඇඟේ තමයි පීඩ ගන්න වෙන්නේ. ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙනවා මම. ඒ නිසා මට අම්බෙච්ච ටික ඉස්සලා කාලා ඉන්නවා. මට තේරෙන ටික වඩලා ඉන්නවා. පේන ටික තේරුම් අරන් ඉන්නවා. මගේ ප්‍රඥාවට සීමාවට ගෝචර වෙන ටික ඔක්කොම කරලා ක්ලියර් කරනවා. ඊට පස්සේ අනිත් අයගෙන් ගන්නවා. ඒ අයගෙනුත් ගන්න බෑ. ඒ අයට තේරෙන්නේ නැහැ. ඊට ඇඩ්වාන්ස් කෙනෙක් හොයාගෙන යනවා. ගිහලා ඒ කල්යාණ මිත්‍රාගෙන් ඒ ටික අහගන්නවා. ඕම තමයි පියවරවල් තියෙන්නේ. මේ විද්‍යාව ඉපදෙන්න අවිද්‍යාව නැති වෙලා යනවා. දැන් කාන්තාවක් මෙතනින් යනවා. කලිසමක් ඇඳගෙන තියෙනවා, බෙනියමක් ඇඳලා තියෙනවා. මේ කලිසමටයි බෙනියමටයි අතර අඟල් 8ක් විතර මේ කට ඇරිලා බඩ පේනවා. කොල්ල ඔක්කොම බලාගෙන ඉන්නවා. ඇයි ඒක ටිකක් ලස්සනට තියෙනවා, පේනවා, හරි ප්‍රියමනාපයි කියලා හිතෙනවා. හැබැයි මේ බඩ ඇතුලේ තියෙන කැසිකිලි ටික, යූරින් ටික වෙනම පැකට් එකකට දාලා බැටරලා පැකට් එක වෙලලා බඩේ. දැන් බලයිද? ඇතුලේ තියෙන මල ටික වෙනම සුදු පාට සොපින් එකට දාලා මල පේනවා. ඒ විදිහට පැක් කළා බඩේ එල්ලගෙන යනවා. බලයිද? ඇයි ඒ? පිළිකුල් සාගතයිනේ, ගඳයිනේ, අප්‍රසන්නයිනේ. ඒක ඇතුලේ තියෙනවා. බඩේ මල මුත්‍රා තියෙනවා. සමේ දාඩිය තියෙනවා. ඇස්වල කබ තියෙනවා. නායේ ඔටු තියෙනවා. කටේ කෙල තියෙනවා. ඇඟ හැමතැනම තුවාල වුණොත් සරව ගලනවා. හැබැයි ඒක පේන්නේ නැහනේ. ඒ නිසා යා රසලයි රාගය කියලා රැවටෙනවා. එතකොට අපි විද්‍යාව උපදවනකොට ඒ දකින රූපේ තුල මේ විදිහට පෙනුනම අරකට පවතින්න බෑ. මේ ලෝකේ කිසිම දෙයක් ස්ථිර නැහැනේ. එතකොට මේ තරුණ ළමයා වැඩිහිටියෙක් වෙන්නේ නැද්ද? ඒ වැඩිහිටියා වයෝ වෘද්ධ වෙන්නේ නැද්ද? වයෝ වෘද්ධ වෙච්ච කෙනා උත්පල වෙලා ජරාවට යන්නේ නැද්ද? මේ ටික දැකපු කෙනාට කවදාවත් කිසිම කෙනෙක් දැක්කම ලක්ෂණයි කියලා පේන්නේ නැහැ. ඒ ඒක ඔක්කොම වයසට දිරාපත් වෙනවා. මොනවා ගැන වැඩක් නැහැ මේක දිරාපත් වෙනවා. මේ මොකද iPhone ද ආරයක් දීලා යන්නේ. මේ iPhone බුදුහාමුදුරන්ට පූජා කරලා යන්නේ. ඔතනම පරණ වෙනවා ඒක. ඒක නිකම්ම තිබිලා බැටරි සවුත් වෙලා නිකම්ම පරණ වෙලා. අයියේ වැඩක් නැහැ දිරාපත් වෙන යකඩ කැලි මොනවා කරන්නද? අපරාධවක ගේනකට අන්නාසි ගෙඩියක් ගේන්න තිබුණා. එයා එහෙම හිතනවා. විද්‍යාව කොච්චර උපදවනවද එච්චරට අවිද්‍යාව අඩපණ වෙනවා, ක්‍රියාවිරහිත වෙනවා. අවිද්‍යාව කොච්චර අඩපණවනවද එච්චර ඉක්මනට මාර්ගඵල අවබෝධ වෙනවා. විද්‍යාව උපදපාදි කියලා කිව්වේ. ඒතර ඔබ වහන්සේ කියනවා වගේ ඇතුලේ තියෙන ඥාන වලින් රාගසිතවිල්ලක් ආවා. ඒ සිතවිල්ලට අදාළ හෝමෝන් ටික වැඩ කළා. ඒකට අදාළව කායිකව මානසිකව චරිතය වෙනස් වුණා. එහෙම නේද? හැබැයි මගේ ඥාන වලින් අටගත්ත සිතවිල්ලක් මේක ඒක ඥාන වල තිබිච්ච තොරතුරක් අවදි වුණා මිස ඒ සිතවිල්ලට මට මොකවත් කරන්න බෑ. ඒක තරංගයක් විතරක්. ඒකට මම ප්‍රතිචාර දක්වන්නේ නැහැ කියන තැනට මම ආවොත් ඔපොසිට්. ඒකට විරුද්ධ පැත්ත හිතුවාම හෝමෝන් ක්‍රියාත්මක වෙයිද? දැන් ඔබ වහන්සේට පණිවිඩයක් කියනවා මේ ඔබ වහන්සේ තාත්තා මලාල් නියර කියලා ඔබ වහන්සේ කලබල වෙනවා. තාත්තා නෙමෙයි මේ අර පුංචි අම්මගේ ලොකු තාත්තා. ලොකු තාත්තද? දැන් අර සංවේගය අඩු වුණා නේද? කොයි ලොකු තාත්තද? ලොකු තාත්තා කියන්නේ අපි අර සරතය කියන අපි ඥාති නෙමෙයි. අපි නිකන් ආදරයට ලොකු තාත්තා කියලා කතා කරා පොඩි කාලේ අපේ ඥාති නෙමෙයි. එයාද නැති වෙලා තියෙන්නේ. දැන් අරක තවත් අඩු වුණානේ. තාත්තගේ අයියා කියන මානසිකත්වයේ තිබිච්ච ටිකක් දැන් නැතිව කියන්නේ. මොකද ඒ උනේ?
සංවේදී හෝමෝන් එක කන්ට්‍රෝල්ලා උනන් නැති තත්ත්වයටපත් වුණා. ඇයි ඒක රාගෙට කරන්න බෑ? ලෝභෙට කරන්න බෑ? ද්වේෂෙට කරන්න බෑ? පුළුවන්. මට තරහා යනව නෙමෙයි. එයාගේ ක්‍රියාවලිය නිවැරදිව තේරුම් ගන්න බැරි වෙච්ච නිසා මම ගැටෙනවා. දැන් තරහාවක් තියනවාද? උන්වහන්සේ මොනවද කරන්නේ? මේ චර්යාව තුළ තියෙන සැබෑ තත්ත්වය මොකක්ද කියන එක මට විනිවිද තේරුම් ගන්න බැරි වුණා. වැරදි වැටීම නිසා උන්වහන්සේ අසම්මරය කියන තීරණයට මම ඇවිල්ලා උන්වහන්සේට බයිනවා. මොකද මේ උඩ පැන දඟලන්නේ? ස්වාමීන් වහන්සේ මේ සිවුර ඇතුළට පත්තෑය ගිහිල්ලා. ඉතින් පත්තෑය ගිය මනුස්සයා උජුං කායම් පරියන්කම් ඉදීද? කලබල වෙලා දඟලනවනේ. එහෙනම් මේ පත්තෑය ගිය එක මම වාසේ අසංවරය කියලා තීරණයට ආවනේ. දැන් අර අසංවර තීරණේ මයි ළඟ තියෙනවද? නෑ නේද? එහෙනම් ඒ ක්‍රියාව තුළ ඒ සිද්ධිය තුළ ඇත්ත කතාවම දන්නේ නිවැරදි දේ මම නොදන්න නිසා වැරදි දෙයට අනුව මම තීරණයකට ගන්නවා. මේකට ද්වේෂය කියලා කියනවා. පටිගය කියලා කියනවා. මේක දැනගත්ත ගමන් අර හෝමෝන් එක යට යනවා. උඩට එන්න බෑ යට. ඒ නැගිටපු හෝමෝන් එක කොහොම වේවලෙන් ගන්නවා. ඉන්නේ නැගිටින්නේ නෑ. සඩවුන් වෙනවා. මගේ අවසරෙ නැතුව නැගිටින්නේ මගේ හිතන දේ කවුද තීරණය කරන්න ඕනේ? මමද නැත්නම් පාර යන මිනිස්සුද? පාර යන මිනිස්සු තීරණය කරන්න මගේ තත්ත්වෙට මොකක්ද වෙන්නේ? මගේ පෙළපතට මොකක්ද වෙන්නේ? මගේ පෙළපත බුද්ධ පෙළපත. බුදුරජාණන් වහන්සේගේ පෙළපත. අපේ පරම්පරාවට ලොකු අගෞරවයක් නේ. මට හිතෙන්න ඕනේ දේ මම තමයි තීරණය කරන්නේ. එතන ඉන්න එපායි මම. අසෝලාගේ මෙසෝලාගේ දුර්වලකම් වලට මට හිතෙන්න පුළුවන්ද? බෑ. අසෝලා මෙසෝලා මොන විදියට දුර්වල වුණත් මම හිතන දේ තමයි මම හිතන්නේ. උන්වහන්සේලා අසංවර නැහැ. උන්වහන්සේලා කලබල නැහැ. මොනවද මේ ටිකක් අයියෙන් ඉක්මනට ඉවර කරන්න මොනවද වටක් ඇති. ඒක තමයි එහෙම කරන්නේ. උදේමයි ලරුණා සෝභාන්සේට බැනලා ගියා. මොකද බැනලා ගියේ නෑ. අඩුපාඩු ටික කියලා ගියා. කාලේ මැද නිසා ඉක්මනට කියලා ගියා. ඉමින් කිව්වා මරියට ඇයෙන්නේ නැති වෙයි කියලා ටිකක් සද්දෙන් කියලා ගියා. මට ඕන විදිහටයි මම ඒක අහන්නේ. කාටවත් ඕන විදිහට මම හිතන්නේ නැහැ. මගේ නිවනට ගැලපෙන විදිහට මම හිතනවා. එතන මට ඉන්න පුළුවන් නේ. ඒ ප්‍රතිපත්තිය පිටන්න පුළුවන්. ඒක ශක්තිමත් කරනවා. මිනිස්සු කොහොම කටයුතු කරුවත් මම ඒ විදිහට හිතන්නේ මට ගැලපෙන විදිහට මම හිතන්නේ. මගේ පරම්පරාවට බුද්ධ පරම්පරාවට මගේ වංශයට ගැලපෙන විදිහට තමයි මම හිතන්නේ. මම වෙන විදිහට හිතන්නේ. එතන ඉන්නවා. මගේ ඇස මට ඕන විදිහට තමයි මම දකින්නේ. මම දකින්න හැමදේම නිවැරදි. කාගේවත් අඩුවක් දකින්නේ නැහැ. එලා දකින්නේ නැහැ. ඇයි ඒ? මගේ ඇනේ. මට ඕන විදිහට මම දකින්නේ. මේක ආත්ම දෘෂ්ටි අදනවා නෙමෙයි. ආත්මාර්ථකාමීත්ව අදනවා නෙමෙයි. ඇදෙනකම් ප්‍රත්‍යජන ලෝකේ නිදාස් වෙලා ආර්ය ජාතිය සෝතාපන්න කුලේ ඉපදෙනකම් ඒ කුලේ ඉපදිලා ඒ ජාතියේ පුරවැසියෙක් වෙනකම් පොඩ්ඩක් එමෙ ඉතුවට වරදක් නැහැ. සිත ප්‍රභාස්වරයි. ඇයි ඒ සිත කොස්මික් එනර්ජි පාටිකල් එකේ විශ්ව ශක්තියේම ප්‍රතිරුවක්. මාළුපාම් ගෙඩියයි ඉදියාපයි පාම් ගෙඩියයි තියෙනවා. තුනක් දෙකක්ද? ඇයි ඒ? මෙටීරියල් එක ඒකේ මූල ධර්මයේ පිටි. මොන විදියට ඇඩරුව වෙනස් කළා මොන විදියට රස කරලා හදලා තිබුණත් පිටි. එහෙම නේද? එතකොට එළියේ තියෙන එනර්ජි පාටිකල් එක සත්ව කුල ප්‍රජාවන් දහස් ගණනක් තියෙනවා. මාළු වර්ග, සිව්පා වර්ග, උරංගය, මිනිස්සු, සත්තු මේ ඔක්කොම තුල තියෙනවා. ඔක්කොම එකක් නෙමෙයිද? එතකොට මම දකින්න ඕනේ මෙයා විශ්ව ශක්තිය ඇතුළට ඇවිල්ලා කයක් විදියට සතෙක් විදියට ක්‍රියාත්මක කරලා. හැබැයි විශ්වය තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. විශ්වය තමයි මට බැනලා ගියේ. විශ්වය තමයි තරවට කළේ. මහරජා බකට් එක විශ්වය අරන් ගිහිල්ලා. අරන් ගිහිල්ලා තියෙන මගේ සහෝදර ආම්දුරෝ. නම මම හිතා මහරජා විශ්වය අරන් ගිහිල්ලා. එයා තුල තිබෙන තේකමනේ. එතකොට මගේ තුල තියෙන්නේ විශ්ව ශක්තිය නම් ප්‍රාණය බවට පත් වෙලා ඒක ප්‍රභාස්වරද නැද්ද? ඒක සම්පූර්ණ ප්‍රභාස්වරයි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ කියන පංචභූත වලින් ඇදිච්ච මේ කලයක් ඇතුලේ මාරවට. කලයට සාපේක්ෂව දැන් එයා ක්‍රියාත්මක වෙනවා. ඒ කලයේ තියෙන වතුර වල පල් ගතියට සාපේක්ෂව තමයි ගඳ එළියට එන්නේ.
වතුර ප්‍රභාස්වරයි. කලයට සීමා වෙලානේ. එනිසා පොඩි ගඳ ගතියක් තියෙනවා, කොළ ගතියක් තියෙනවා, පාසි ගතියක් තියෙනවා. කලේ මැටි නිසා සීතල ගතියක් තියෙනවා. එළියට වඩා ඒ වතුර පොඩ වෙනස් සීතලයි. ප්‍රියමනාපයි. ඔය ඔක්කොම වෙනවා. ඇයි ඒ? කලේ ඇතුළේනේ තියෙන්නේ. එතකොට විශ්ව ශක්තිය මේ කය ඇතුලේ ඉන්න නිසා කයේ තියෙන තොරතුරු වලට සාපේක්ෂව වෙනස් වෙනවා. මේක හදන්න තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය.